Zahhir and friends මේ organisation එකට මට අද ඉන්න කියලා රාජිකාන්ත මහත්මයා කියලා ෆිල්ම් එකට චීෆ් ගෙස්ට් එකේ කිව්වා වගේ මගේ නවීන මුද්‍රණය කරා. Thank you very much Zahhir and friends මගේ මායා ෆිල්ම් එකට හැම එකම කරමු. Thank you very much. Thanks. Thank you Zena. Thank you very much. End of the day. Okay.
හරි ඉතින් අද තිබ්බා ජේලර් ප්‍රීමියර් එක Zahhir and friends ලගේ ජේලර් ප්‍රීමියර් එක එහෙම කියන්න ඕනේ. ඒක වටිනවා. මොකද Zahhir and friends ලා ස්පෙෂලි Zahhir එම කියන්නේ සෑහෙන මූවිස් වලට සෑහෙන පිසෙක් කියලා කියන්න පුළුවන්. ඒ friends ලා ඔක්කොම ඇත්තම කිව්වොත් ඒක රංජන් සර්ගේම සෑහෙන ලොකු ෆෑන් කෙනෙක්. ඒ වගේම තමිල් මූවිස් වලට එම සෑහෙන පස්සෙන් යන කෙනෙක්. ඉතින් රජනිකාන්ත් සර්ගේ සුපිරි අවුරුදු දෙකකට පස්සේ ආපු සුපිරි මූවි එකක් ජේලර් කියන්නේ. මගේ රියැක්ෂන් එක දෙන්න ඊට කලින් මම ස්තුති කරන්න ඕනේ අනිවාර්යෙන්. ඒ වගේම good luck, all the best Zahhir and friends. මම මේ වගේ තව බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මේ උත්සාහය සෑහෙන හොඳයි. ඒ කියන්නේ හරි සාර්ථකයි කියලා කියන්න පුළුවන්. හොඳට කරා. සෑහෙන හොඳයි. ඒ කියන්නේ අර එන්ජොයි කරා. ඒ කියන්නේ හොඳයි. තව මං හිතනවා එක්ස්පීරියන්ස් එක මීට වඩා වැඩ කරන්න පුළුවන්. මොකද මේ ට්‍රෙන්ඩ් එකෙන්ම සෑහෙන හොඳට කරපු නිසා. ඒ නිසා දිගටම කරන් යන්න. මේ වගේ හොඳයි. අපි එන්ජොයි කරනවා මේ වගේ ඒවා දැක්කාම. ඉතින් අපිට හිතෙනවා මේ වගේ වලට මහන්සි වෙන අපිට උදව් කරන්න. අන්න ඒකයි. ඉතින් අන්න ඒවා දිගටම කරන් යන්න. අනිවාර්යෙන් තව ඉවෙන්ට්ස් කරන්න. ඔයගොල්ලෝ විතර අපි උදව් කරනවා අනිවාර්යෙන්. ඉතින් හරි. දැන් ජේලර් රියැක්ෂන් එක. ජේලර් ගැන කිව්වොත් එම පට්ට ඒ කියන්නේ රජිනී සර්ව. එතකොට රජිනී සර් තමයි නම්බර් 1 මූවි එක හොඳටම හයිලයිට් වෙන කැරක්ටර් එක වෙන්නත් ඕනෙත් එහෙම. ඒකට වඩා ෆෑන්ස්ලා පිස්සු වැටෙන්නේ. ඒක හොඳටම කරලා තියෙනවා නෙල්සන් ඩිරෙක්ටර්. ඒ කියන්නේ එයාගේ පොඩි අප්සෙට් ගති ගියා බීස්ට් එකේදී. ඒ වුණාට he is back. එයා ගාන්ට් එක කවර් අප් කරා ජේලර් එකේදී. ඒ ජේලර් කැරක්ටර් එක ජේලර් මූවි එක සෑහෙන හොඳට හදලා තියෙනවා. ස්පෙෂලි හොඳට හසුරුවලා තියෙනවා රජනිකාන්ත් සර්ව. කියන්නේ දැන් බයිසයින් ඇතුළු කිව්ව රජිනී සර් එයාව අර ස්ටාර් කෙනෙක් විදියට හරියට පෙන්වන්න ඕනේ. ඒක පෙන්වලා තියෙන සෑහෙන හොඳට. ඒ කියන්නේ හරි හොඳට යූස් කරලා තියෙන ඇක්ෂන් මූවි එකක්. ඒක හොඳට හසුරුවපු විදිය සෑහෙන හොඳයි. ජෝක්ස් තියෙන කොමෙඩි ඒ වගේම පට්ට ඇක්ෂන් සීන්ස් නිර්මාණය කරලා තියෙනවා. හොඳට ප්ලෑන් කරලා තියෙනවා. වෙල් ප්ලෑන්ඩ් මූවි එකක්. සමහර සීන්ස් හිතුණා පොඩ්ඩක් ඒ කියන්නේ දිග වැඩි වුණා කියලා හිතුණා. ඒවා පොඩ්ඩක් අඩු වුණා නම් කියන්නේ පැය 2යි විනාඩි 50ක් මං හිතේ 50ක් 46ක් හරි. ඒක උනාට කමක් නැහැ දිග උනාට. ඒ උනාට අර හිතුණ තව ටික පොඩි වෙන්න පුළුවන්. ඒකේ සමහර සීන්ස් එම අයින් උනාට අවුලකුත් නැත්නම් එක්ක පොඩ අඩු උනාට කමක් නැහැ. එහෙම උනා නම් තවත් හොඳයි කියලා හිතුණා. ඕවරෝල් පට්ට. ඒ කියන්නේ තමිල් ඔඩියන්ස් එක ස්පෙෂලි සෑහෙන එන්ජොයි කරන ඔඩියන්ස් එක නේ තමිල් ඔඩියන්ස් එක කියන්නේ. ඒ අයට නම්බර් 1. ඒක අපි හොඳට ඇයට දැක්කා. මොකද අපි ෆස්ට් ෂෝම කියන්නත් බෑ. මොකද 1:15 වල ගියේ අපි ලිබර්ටි ෆස්ට් ඩේ ෆස්ට් ෂෝ තිබ්බේ 6ට උදේ. ඒ නිසා බෑ. එහෙම කියන්න බෑ. කොහොම හරි අද ලිබර්ටි එක ෆුල් හවුස්ෆුල්. PVR එකෙත් සෑහෙන ෂෝස් හවුස්ෆුල්. මාර විදියට ඒ කියන්නේ හැම සීන් එකකම කෑ ගන්න පුළුවන්, විසිල් තියන්න පුළුවන්. සීන් සෑහෙන තියෙන. ඉතින් මිනිස්සු එන්ජොයි කරනවා. ඒ වගේම තවන්නා බාටියාගේ සුපිරි සෝං එක ඒක නිසා සෑහෙන මේ මූවි එක වයිරල් ගියා. ඒ කියන්නේ ගොඩක් ප්‍රොමෝට් වුණා ඒ සෝං එක නිසා. ඒ සෝං එක ෆිල්ම් එකේ පෙන්වලා තියෙන විදිය නම්බර් 1. ඒ කියන්නේ තෑන් කරලා ගාන්ට ප්ලේස් කරලා තියෙනවා. හරි මරුවා. ඒ කියන්නේ සෝං එක එන්න කලින් අපි දන්න හරි තව ටීකින් සෝං එක කියලා. තව ටීකින් සෝං එක කියලා. ඒක හොඳට දැනන ඒක මරු. එක්සයිට්මන්ට් එකක් දෙනවා. මොකද ඒක ට්‍රෙන්ඩ් එකේ තියෙන සෝං යන්නේ. අපි ආස ඒක තියේටර් එකේ බලලා නටන්න ආස කටින් නටන්න පුළුවන්. මොකද එහෙම ඔඩියන්ස් එක ටැමිල් ඔඩියන්ස් එක කියන්නේ. අපි ආයේ වගේ නෙමෙයි. පට්ටර එන්ජොයි කරනවා. ඉතින් හරිම හොඳයි. ඒ ආතල්ලෙක් ගන්න නම් ටිකක් හොඳ හෝල් එකකට යන්න හොඳ සවුන්ඩ් සීන හොඳ ආතල්ලයක් ගන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් පට්ට කියන්නේ කොහොමද අනිරුත් අර්ගේ වැඩක් කවදාවත් වර්ධින්නේ නැහැ. ඒ කියන්නේ ෆිල්ම් එක ජරා වුණත් අනිරුත් සර්ගේ BGM කවදාවත් වර්ධින්නේ නැහැ. මාරු යා නම් අයනේ මන්දා. කියන්නේ පට්ටම BGM 4 කෙනෙක් තමයි අනිරුත් කියන්නේ. ඉතින් ජවාන් එක දැන් කරන්න ඉන්නවා බලමු. ආවම මේ ෆිල්ම් එකත් ඉතින් overall Jailer is great. maru climax එක බලන්න අමතක කරන්න එපා. climax is the best and ඒක තමයි best ම. ඊට පස්සේ පසර ආවම ඉන්ටර්වල් එකට කලින් සීන් එක සෑහෙන්න හොඳයි. බලන්න ඒ කියන්නේ අමුතු එක්සයිට්මන්ට් එකක් දෙනවා එතන. තව සීන් එකක් තියෙනවා. ඒක නම් කියන්න බෑ. මොකද ඒ කියන්නේ කොහොර සීන් එකක් තියෙනවා ඉන්ටර්වල් එකෙන් පස්සේ ඇක්ෂන් සීන් එකක්. ඒ ඇක්ෂන් සීන් එකේ වෙඩි තියාගන්න යා ටික කාන්තාරක වගේ ස්නයිපර් සීන් එකක් එනවා. හරිද? ඔච්චරයි කියලා ඒක එක්සයිට්මන්ට් එක දෙනවනේ එහෙම කිව්වා.
අන්නේම සීනක් එනවා. ඒක පට්ට ට්විස්ට් එකක්. ඒ කියන්නේ ඇක්ෂන් විතරනේ ඒක ට්විස්ට් එකක් මාරු විදිහට. හිතා ගන්න බැරුණා ඒක. නෙක්ස්ට් ලෙවල්. වේර ලෙවල්. ඉතින් ඕවරෝල් ඔක තමයි ඉතින් මට කියන්න තියන්නේ. තව කිව්වොත් එම්ම වැඩක් නැහැ. එතකොට ස්පොයිල් වෙන්න ගන්නවා. තාම ස්පොයිල් කරලා නැහැ බයින්න එපා. මෙහෙම කිව්ව එකට කිසිදු තේරෙන්නේ නැහැ. ප්ලීස් මම කියන්න කැමතියි ඔයාලට ක්ලයිමැක්ස් එක වීඩියෝ කරලා දාන්න එපා කොහෙවත්. මොකද ක්ලයිමැක්ස් එක රීල් ලීක් කරා කියන්නේ ෆිල්ම් එකම ස්පොයිල් වුණා වගේ තමයි. ඒ නිසා එහෙම කරන්න එපා කවදාවත්. ප්ලීස් අඳුනතර සද්දයක් ගැන කමත් කරන්න එපා. කොහොම හරි ඉතින් හරි මම කියනවා Zahhir and friends well done good job. ඉතින් මේ වගේ ඉස්සරහට කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් මම මේ vlog එක මාත් නතර කරනවා. ඉතින් හැමෝට ගොඩක් ස්තුතියි නේද? like කරන්න comment share කරන්න ඒක subscribe කරන්න channel එක. ඉතින් අපි ඊළඟ vlog එක හම්බ වෙන්නේ. ඉතින් bye. Just bye.